අයිබෝවන් NSG Bro YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එකතලා ඉන්න ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලට තමත් අඩු මුදලකට මිලදී ගන්න පුළුවන් මෙන්න මේ ස්ටීරියෝ හෙඩ්සෙට් එක ගැන තොරතුරු. ඉතින් අපි අද වීඩියෝ එකෙන් මේක අන්බොක්ස් කරමු. ඒ වගේම මේක ස්පෙસિෆිකේෂන් ගැන අද වීඩියෝ එකෙන් කතා කරමු. ඉතින් අද වීඩියෝ එක යන කලින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම like කරන්න. ඔයාගේ වටිනා අදහස ඒ කියන්නේ අද වීඩියෝ එක ගැන මේ JB හෙඩ්සෙට් එක පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ වටිනා අදහස අනිත් කට්ටියටත් දැනගන්න පළලා කමෙන්ට් බොක්ස් එකේ අනිවාර්යයෙන්ම කමෙන්ට් කරන්න. ඒ වගේම මේ අලුත් වීඩියෝ බලන්න කැමති නම් පාරෙන් ඉඳලා subscribe button click කරලා එහා පැත්තේ bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට අපි මේ විදිහ අලුත් වීඩියෝ අප්ලෝඩ් කරපු ගමන් ඔයාගාටම දැනගන්නට හැකියාවක් ලැබෙයි. ඉතින් වැඩි කතා නොකර යන්න අද වීඩියෝ එකට. ඉතින් අපි මේ JBL headset එක unbox කරන්න කලින් අපි මේකේ මිල ගැන කතා කරමු. ඉතින් ඔයාලට මේක රුපියල් 1000ක් 1200ක් වගේ ශ්‍රී ලංකා මුදලින් මිලදී ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මම හිතන්නේ මේ ස්ටීරියෝ headset එක extra bass headset එක ඔයාලට රුපියල් 1000ක් 1200ක් වගේ මුදලකට මිලදී ගන්න හැකියාවක් ලැබෙනවා. කියන්නේ ඒක ගොඩක් වාසියක් වෙයි ඔයාලට. ඉතින් අපි ඉක්මනට මේක unbox කරලා බලමු අපිට කොයි විදිහටද මේ extra bass headset එක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මේ පෙට්ටිය මේ විදිහට ගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් මේ විදිහට JBL කියලා සඳහන් කරලා තියෙනවා. ඒ වගේම ස්ටීරියෝ හෙඩ්ෆෝන් කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් extra bass කියලා, ඒ වගේම hi-fi sound, phone call, ඒ වගේම sport headphone කියලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේම තමයි ඔයාලට මේ විදිහට යටින් බලා ගන්න පුළුවන් Harman කියලා මෙන්න මේ විදිහට යටින් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ headset එකේ මේ විදිහට ෆොටෝ එකක් මේ විදිහට දාලා තියෙනවා. ඉතින් මේ ටික තමයි අපිට මේක ඉස්සරහා බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට මේක පිටිපස්සට ගත්තොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකෙදි බලා ගන්න පුළුවන් වෙන්නේ චීන භාෂාවෙන්. ඉතින් ඒ වුණාට අපිට මේක මේ විදිහට ෆොටෝ දීලා තියෙන නිසා අපිට මේකෙදි යම් තාක් දුරට අදහසක් ලබා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ හැමදේම මෙන්න මේ විදිහට ඇඳලා මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් මේ ටික තමයි ඔයාලට මේකෙදි මේ විදිහට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේක මේ විදිහට දෙපැත්ත ගත්තොත් එහෙම ඔයාලට බලා ගන්න පුළුවන් මේක මෙලදී ගන්න පුළුවන් පාට වර්ග. ඉතින් ඔයාලට මේක පාට 5කින් මෙලදී ගන්න හැකියාවක් ලැබෙනවා කියලා තමයි සඳහන් කරලා තියෙන්නේ. ඉතින් අපිට මේ ඉක්මනට මේ ස්ටීරියෝ හෙඩ්ෆෝන් එක එළියට අරගෙන බලමු අපිට කොයි විදිහටද ඒක බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් මම මේක මෙන්න මේ විදිහට එළියට ගන්නවා. ඉතින් මේක මේ විදිහට බොක්ස් එකෙන් එළියට ගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට තමයි අපේ ස්ටීරියෝ හෙඩ්ෆෝන් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේක වයර් එක ගැන කතා කරොත් එහෙම මේක මේ විදිහට සාමාන්‍ය දුරකට මේකට අරගෙන යන්න පුළුවන් වයර් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිය හොඳ වයර් එකක් අපිට මේකෙදි තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ මේ විදිහට control button එක තියෙනවා. ඉතින් මේ control button එකේදී අපිට අවශ්‍ය විදිහට මේකෙදි call එකක් වගේ දෙයක් මේකෙදි answer කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් මේක මේ විදිහට අපිට ගත්තට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ලස්සනට මේක ඩිසයින් කරලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේක අපිට අවශ්‍ය විදිහට රොටේට් කරගෙන හදා ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේක හොඳට මේක මේ විදිහට නිර්මාණය කරලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට මේකෙදි මේ විදිහට මේ ප්ලේට් එක බලා ගත්තොත් එහෙම ඔයාලට මේකෙදි මේ විදිහට ලස්සනට මේක මේ විදිහට JBL කියලා සඳහන් කරලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ ටික තමයි මේකෙදි බලා ගන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් මේ JBL headset එකේ specification දැන් කතා කරත් එහෙම අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේක නිර්මාණය කරලා තියෙන විදිය. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තමත් ප්‍රොෆෙෂනල් මට්ටමක headset එකක් වගේ තමයි මෙන්න මේ plate එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට JBL කියලා මේකෙදි මේ විදිහට සඳහන් කරලා තියෙනවා. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ අපේ ඔළුවට සම්බන්ධ වෙන කොටස. ඉතින් මේකෙදිත් අපිට අවශ්‍ය විදිහට මේ විදිහට adjust කරගෙන මේක භාවිතා කරන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ අපේ කනට සම්බන්ධ වෙන කොටස. ඉතින් මේකත් නිර්මාණය කරලා තියෙන්නේ තමත් soft cushion එකකින්. ඉතින් ඒකෙන් හින්දා අපේ කනට කොච්චර වෙලාවක් අපි මේක දාගෙන හිටියත් අපිට කිසිම අපහසුතාවයකින් තොරව අපිට මේක පාවිච්චි කරන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිට මේක දාගත්තට පස්සේ කිසිම يعني වටපිටාවෙන් එන කිසිම ශබ්දයක් මේකදී ඇහෙන්නේ නැති විදිහට තමයි මේක ඩිසයින් කරලා තියෙන්නේ. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ
control button එක. ඉතින් මේකෙදිත් අපිට හදිස්සි හරි කෝල් එකක් වගේ දෙයක් ආවොත් එහෙම අපිට මේකෙදි මේක භාවිතා කරලා අපිට ඒ කෝල් එක ආන්සර් කරන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේකේ හොඳ මයික් එකක් මේකේ අන්තර්ගත වෙනවා. ඉතින් ඊළඟට අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ 3.5 mm jack එක. ඉතින් මේකෙදිත් අපිට අවශ්‍ය විදිහට ඔයාගේ ෆෝන් එකට ඒ වගේම ලැප්ටොප් එකට ටැබ්ලට් එකට ඕනම දෙයකට මේක සම්බන්ධ කරලා අපිට අවශ්‍ය විදිහට මේකෙදි ඔයාගේ වැඩ කටයුතු කරගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් අපිට මේ JBL headset එකේ මේවා තමයි ස්පෙෂල් දේවල් විදිහට සඳහන් කරන්න හැකියාවක් ලැබෙන්නේ. ඉතින් ඔයත් අඩුවට මේ විදිහේ හෙඩ්ෆෝන් එකක් මිලදී ගන්න ඉන්නවා නම් මම හිතන්නේ අද වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් වෙන්නේ නැති. ඉතින් ඔයාලට මම ඉස්සෙල්ලා කිව්වා වගේ ඔයාලට මේක ශ්‍රී ලංකා මුදලින් රුපියල් 1000ක් 1200ක් වගේ මුදලකට මිලදී ගන්න හැකියාවක් ලැබෙනවා. ඉතින් අද වීඩියෝ එකට වැදගත් වුණා කියලා හිතෙනවා නම් අරගෙන ලයික් කරන්න, ඔයාගේ වටිනා අදහස පළල කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් විදිහට දාලා යන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයා දැනටමත් මේක පාවිච්චි කරන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ අදහස පළල කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම මේ විදිහ අලුත් වීඩියෝ ඉදිරියට බලන්න කැමති නම් පහළ තියෙන රතුපට subscribe button එක click කරලා එහා පැත්තේ notification bell icon එක click කරන්න. එතකොට අපි මේ විදිහ අලුත් වීඩියෝ upload කරගොම ඔයාගාටම ගෙන ගැනීමට හැකියාවක් ලැබේ. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනට හමුවෙන බලාපොරොත්තු වෙන අදට මම මේ වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. ඉතින් වීඩියෝ බලපු සියලු දෙනාටම සුබ දවසක්. තවත් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හමුවෙමු.